සුබ දවසක් සියලු දෙනාට Academy of Trading YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එක මුලින්ම කියන්න ඕනේ ඔයගලන්ට ස්තුති කරන්න ඕනේ මේ වෙනකොට channel එක subscribesලා 5000 පව් කරලා තියෙනවා. ඉතින් ඒ ඔයගොල්ලන්ගේ ඒ උදව්ව හින්දා මේ සහ ඔයගොල්ලෝ සියලු දෙනා වීඩියෝ එකක් දැම්මම කමෙන්ට් කරනවා, like කරනවා, subscribe කරනවා. ඉතින් ඒ සියලු දෙයටම බොහොම ස්තුතියි. මොකද මේ channel එක මේ තාක් දුර දැන් අවුරුදු දෙකකට ආසන්න කාලයක් channel එක කරගෙන එන්න උදව් වුණේ ඇත්තටම ඔයගොල්ලන්ගේ ඒ හයිය කියන්නේ ඔයගොල්ලෝ like කරලා subscribe කරන කට්ටිය ඊට පස්සේ වීඩියෝ එකක් දැම්මම උඟ දෙනෙක් කමෙන්ට් කරනවා, හොඳ කමෙන්ට්ස් තියෙනවා. ඉතින් ඒවට එක අතකින් මට reply කරන්න වෙලාවක් නැති වුණත් ඒකට බොහොම ස්තුතියි ඔයගොල්ලන්ට. reply නොකරත් මම ඔයගොල්ලෝ දිගටම කමෙන්ට් දානවා. ඒක ඇත්තටම වීඩියෝ ඉස්සරහට ගෙන ලොකු හයියක්. ඉතින් ඒකට බොහොම ස්තුතියි. ඉදිරියටත් මගේ channel එක කරන් ඉඳලා ඉන්න ඔයගොල්ලන්ට මගේ channel එකත් එක්ක ඉස්සරහට යනවා නම් ඔයගොල්ලන්ට හොඳ trader කෙනෙක් වෙන්න සියලුම අවශ්‍ය දේ මේ channel එක ඇතුලේ තියෙනවා. අනිත් කාරණේ තමයි උග දෙනෙක් කියවෝ දැන් මගේ channel එක විතරක් බලන්න එපා. ඔයගොල්ලෝ බලනවා නම් වැඩිපුර පිටරට channel බලන්න ඒවල හොඳ content තියෙනවා. ඔයගොල්ලන්ට හැමදේම එකතු කරන්න එක channel එක තැනකට විතරක් කොටු වෙන්න හදන්න එපා. එක channel එකට විතරක් කොටු වෙන්නත් එපා. සියලු දේ ඉගෙන ගන්න දේවල් කවදාත් ඔයගලන්ට අපතේ යන්නේ නැහැ. හරි එතකොට අද කතා කරන මාතෘකාවම ගත්තොත් මේකත් එක්තරා ඇනලයිස් වර්ගයක් ඇනලයිස් කරන්න පුළුවන් විදිහක් මම හුඟක් ට්‍රේඩර්ස්ලා ඇත්තට මේක පාවිච්චි කරනවා. මේක ට්‍රේඩින් ඩිසිෂන් ගන්න ඍජුවම බලපාන කාරණාවක් නෙමෙයි. මේක අපිට එක කන්ෆර්මේෂන් එකක් විදිහට එක ID එකක් ගන්න ඇත්තටම මේක පාවිච්චි කරන්න පුළුවන් මේ ඇනලයිස් එක. දැන් මේකට අපි කියන්නේ sentiment analysis කියලා. sentiment analysis එකේ අද අපි සරලම sentiment analysis එකක් කරන විදිහ මම ඔයගොල්ලන්ට පෙන්නනවා. කරලා sentiment analysis එකක් කරන්නේ කොහොමද කියන එක කියලා දෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ එතකොට trading ඔයගොල්ලන්ගේ trading ජීවිතයට තවත් අලුත් දෙයක් ඉගෙනගෙන ඒක ඔයගොල්ලන්ගේ trading decision වලට පාවිච්චි කරන්න පුළුවන්. අපි යමු මුලින්ම site එකක් තියෙනවා. ඒ site එකේ සරලම අපිට sentiment analysis එකක් කරන්න පුළුවන් site එකක් තියෙනවා. ඒ site එක ගැන මුලින්ම දැනගමු. දැනගෙන ඉස්සරහට අපි කතා කරමු. අපි යමු වීඩියෝ එක ඉස්සරහට. හරි මම ඉන්නේ myfx.com කියන site එකේ myfx.com කියන site එකේ තමයි මම ඉන්නේ. ඉතින් එතකොට මේක ඔයගොල්ලන්ට retail sentiment එක නැත්නම් retail trader sentiment එක බලන්න පාවිච්චි කරන්න පුළුවන් එක site එකක්. හරි. එතකොට retail trading sentiment දැන් අපි ගත්තම retail අපි දැන් smart money concept එක පැත්තෙන් ගත්තත් අපි දන්නවා හැම වෙලාවෙම retail traders loss වෙනවා. ඕකේ ගත්තම 90%ක් retail traders loss. හරි. 10%ක් වගේ තමයි හරියට ප්‍රොෆිට් කරගෙන යන්නේ. ඉතින් එතකොට මේ රිටේල් ට්‍රේඩර්ස්ලා හැම වෙලාවෙම ලොස් වෙන්නේ ඒගොල්ලෝ ඉන්න පැත්ත අපි බලනවා. කියන්නේ දැන් ඒගොල්ලෝ රිටේල් ට්‍රේඩර්ස්ලා වැඩි ලෝකේ වැඩිපුරම දැන් මේක හැමදේම මේ ට්‍රේඩර්ස්ලා අලුතෙන් රිටේල් ට්‍රේඩර්ස්ලා හැම කෙනෙක්ම ප්‍රොෆිට් කරනවා නම් ලෝකේ හැමෝම හොඳ ප්‍රොෆිට් කරන්න එපා. ඉතින් මේකේ හුඟ දෙනෙක් අපි දන්නවා රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නේ වැරදි සයිඩ් එකේ හැම වෙලාවෙම ඉන්නේ වැරදි පැත්තේ. හරි. එතකොට අන්න ඒ පැත්ත අපි රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නේ වැඩිපුරම ෂෝට් සයිඩ්ද නැත්නම් ලොන්ග් සයිඩ් නැත්නම් බයි එකකද සෙල් එකකද කියලා බලලා ඒ ඇනලයිසිස් එක කරලා තමයි මේ රිටේල් ට්‍රේඩර්ස් සෙන්ටිමන්ට් එක අපි බලන්නේ. ඒක බලලා අපේ ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්න එක කන්ෆර්මේෂන් එකක් විදිහට ඒක උදව්වක් විදිහට ID එකක් ගන්න විතරක් මේ සෙන්ටිමන්ට් අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි මේක මෙන්න මෙහෙමයි රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නේ මෙන්න මේ පැත්තේ. එහෙනම් අපි කියන දැන් ලොන්ග් ඉස්සරහට මම ඒක ඔයගලන්ට තේරෙයි මම මේ කියන එක මොකද්ද කියන එක මම තව පැහැදිලි කරනකොට මම කෙටියෙන් කිව්වා දැන් රිටේල් ට්‍රේඩර්ස්ලා ගොඩ දෙනෙක් ලොන්ග් සයිඩ් එකේ ඉන්නවා නා. හරිද? එහෙම කියලා අපි හරි දැන් අපි ෂෝට් සයිඩ් එකට ට්‍රේඩ් එකක් දාමු කියන එක කරන්න යන්න එපා. එහෙම නෙවෙයි මේක ඔයාලට දලා අදහසක් ගන්න තමයි රිටේල් ට්‍රේඩර් සෙන්ටිමන්ට් එක පාවිච්චි කරන්නේ. හරි. එතකොට මම මුල් වීඩියෝ එක මුලින්ම කිව්වා වගේ හැම වෙලාවෙම හුඟක් ට්‍රේඩර්ස්ලා 90%ක්ම ලොස් වෙන්නේ ඒගොල්ලෝ හැම වෙලාවෙම මාකට් එකේ ඉන්නේ වැරදි පැත්තේ. එතකොට ඒගොල්ලෝ දාන ට්‍රේඩ් හැම වෙලාවෙම දාන වැරදි පැත්තේ. ඒකයි අපි forex වල සාමාන්‍ය කතාවට කියන්නේ හුඟක් ට්‍රේඩර්ස්ලා
ලොස් වෙනවා. සල්ලි ලොස් කරගන්න 90%ක්ම ට්‍රේඩර්ස්ලා ලොස් කියන්නේ අසාර්ථකයි. ඉතින් එතකොට ඒගොල්ලෝ ඉන්න පැත්ත, ඒගොල්ලෝ ට්‍රේඩ් එකක ඉන්න පැත්ත බලලා අනිත් පැත්තට ට්‍රේඩ් එකක් අපිට ඇනලයිස් කරගන්න පුළුවන් නම් හරි. එතකොට අපේ ඇනලයිස් පාර්ට් එක සහ අරක අද ඒගොල්ලෝ ඉන්න පැත්තත් බලලා අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න මේ රිටේල් ට්‍රේඩ් සෙන්ටිමන්ට් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. එතකොට මේ රිටේල් ට්‍රේඩ් සෙන්ටිමන්ට් අපිට කේපයක් අපිට ගන්න පුළුවන් තියෙන දැන් මේක සරලම එක තමයි myfx.com එකෙන් අපිට බලා ගන්න පුළුවන්. තව තියෙනවා IG client වගේ තියෙනවා. ඒවා මම ඉස්සරහා වීඩියෝ වල ඔයගලන්ට කියලා දෙනවා. දැන් අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ myfx එකේ දෙන myfxbook.com කියන site එකේ දෙන sentiment එක බලලා අපි කොහොමද ට්‍රේඩ් ඩිසිෂන් එකක් ගන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් එතකොට මේ sentiment කියන එක මේ ifx.com නේ තව ගොඩාක් site වලින් දෙනවා. ඉතින් මේකේ හරි ලේසි බලන්න ඕගොල්ලෝ මේ ifx.com කියන site එකට ආවට පස්සේ මේකේ තියෙනවා මේ මෙතන sentiment කියලා. මෙන්න මෙතන තියෙනවා sentiment කියලා. හරි. මේ sentiment කියන එක ක්ලික් කරාට පස්සේ මෙතන එනවා retail trade sentiment එක. ඔයගලන්ට පේනවා ඇති මෙතන ගත්තම මෙන්න මේකට තමයි retail trade sentiment forex sentiment කියලා තියෙනවා. මෙතන තියෙනවා currency pair එක මොකක්ද කියලා. මෙතනින් මෙන්න මෙතනින් පහළට currency pair එක තියෙනවා. මෙතනින් community trend එක නැත්නම් short versus long කියලා තියෙනවා. මෙතනින් කියන්නේ වැඩි දෙනා ඉන්නේ long side එකේද short side එකේ. නැත්නම් buy trade වැඩිපුර වැටලා තියෙන buy පැත්තටද sell පැත්තටද කියන එක පෙන්වනවා මේකෙන්. හරි. එතකොට මෙන්න මේක තමයි අපි රිටේල් forex sentiment එක රිටේල් trade sentiment එක විදිහට අපේ trading decision වලට පාවිච්චි කරන idea එකක් ගන්න. මම පැහැදිලිව කියනවා trading decision එක කෙලින්ම මේක මෙහෙම අපි අනිත් පැත්ත trade දානවා කියන එක නෙවෙයි. අපිට දල අදහසක් ගන්න තමයි මේ retail sentiment එක අපි retail trading sentiment එක පාවිච්චි කරන්නේ. හරි. එතකොට දැන් උදාහරණ අපි කීපයක් බලමු. එතකොට ඔයගලන්ට තේරෙයි. දැන් මෙතන ගත්තොත් euro USD ගත්තම මෙතනට cursor එක ගෙනාවට පස්සේ මෙතනින් පෙන්වනවා සාමාන්‍යයෙන් තියෙන්නේ percentage එකක් විතර ගත්තම 150 ඒ කියන්නේ 146ක් short side එකේ ඉන්නවා 154ක් long side එකේ ඉන්නවා. මේ short long කියන එක මම හිතන ඔයගලන්ට තේරෙන්නේ නැති කියලා. short කියන්නේ sell side එකේ, long කියන්නේ buy side එකේ. මේ forex වචන මේ වචන ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම් ඔයගලන්ට. එතකොට ඔයගලන්ට මේ site වලින් හුඟක් වෙලාට මේ forex වලට වෙනම ආවේනික වචන තියෙනවා. එතකොට ඔයගොල්ලන් news එකක් බලනවා forex site එකේ news එකක් බලනකොට උනත් මේ වචන තමයි පාවිච්චි වෙන්නේ. එතකොට මේ වචන ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. එතකොට ඔයාලට මේකට අවශ්‍ය වෙන short long කියන එක short කියන්නේ sell side එක, long කියන්නේ buy side එක forex වල අපි සාමාන්‍යයෙන් කියන්නේ එහෙමයි. හරි. දැන් මම මේක 50-50 තියෙන හින්දා මම සාමාන්‍යයෙන් අපි බලමු මේ USD JPY කියන currency pair එක ගත්තොත් මේකේ පෙන්වන retail trade sentiment එක short side එකේ ඉන්නවා 173ක් retail tradersලා. ඒ කියන්නේ short වලට sell side එකට trade වැටලා තියෙනවා 173ක්, long වලට වැටලා තියෙනවා 127ක්. ඒතකොට වැඩිපුර retail tradersලාගේ දාලා තියෙන මේක sell එකටයි කියලා USD JPY එක. අපි chart එකේ බලමු USD JPY. forex මම ඉන්නේ මේ trading view වල. අපි USD JPY pair එක ගත්තම ඔයාලට පේනවා retail tradersලා USD JPY 173ක් ඉන්නේ short side එකේ. හරි. එනකොට ඔයාලා මේ chart එක මේ forward chart එක බැලුවම පේනවා මේක short නෙවෙයි, මේක ඇත්තටම ගත්තොත් මේක long. long කියන්නේ market එක up trend එක තමයි තියෙන්නේ. ඒ වුණාට retail tradersලා ඉන්නේ short side එක වැඩිපුර. හරි. අපි තව උදාහරණයක් ගත්තොත් අපි USD CAD එකත් පොඩ්ඩක් බලමු. USD CAD එක ගත්තොත් ඔයගලන්ට පේනවා short side එකේ තියෙනවා 90ක් retail tradersලා, long side එකේ තියෙන 9%යි. හරි. දැන් මෙතන ඔයගොල්ලෝ USD JPY එක බැලුවොත් දැන් සාමාන්‍ය දැන් මම මෙතන euro USD ගත්තා නැති 50 වගේ හින්දා එතන අපිට decision එකක් ගන්න අමාරුයි. අමාරු කියන්නේ අමාරු නැහැ. එතන 146 54 වෙනසක් තියෙනවා. ඒනට මම මෙතන ඔයගලන්ට උදාහරණයක් විදිහට පෙන්වන්නයි මම මේ වැඩි percentage එකක් තියෙන එක ගත්තේ. ඒ කියන්නේ difference එක වැඩි percentage එකක් තියෙන එක ගත්තේ. දැන් අපි USD CAD බලමු. USD CAD එක ගත්තම ඔයාලට පේනවා 91ක් short side ඉන්නවා, 9ක් long side ඉන්නවා. හරි. දැන් මම ඔයගලන්ට කලින් smart money concept ගැන මම ඔයගලන්ට COT report එක බලන හැටි කියලා දුන්නානේ. COT report එක කොහොමද whales ලා නැත්නම් big players ලා කොහොමද ඒගොල්ලන්ගේ positions තියෙන හැටි බලන විදිහ මම ඔයගලන්ට කියලා දුන්නානේ. ඉතින් ඒ වගේම තමයි මෙතනත් retail trader sentiment එක
දැන් මෙතන ගත්තම අපි බලමු USD CAD එක. එතකොට USD CAD බලමු. USD CAD එක ගත්තට පස්සේ ඕගලන්ට පේනවා USD CAD එකක් තියෙන අප් ට්‍රෙන්ඩ් එක. හරි. USD CAD එකක් තියෙන අප් ට්‍රෙන්ඩ් එක. හරි. ඒ වුණාට රිටේල් සෙන්ටිමන්ට් එක පෙන්වන්නේ USD CAD එකේ වැඩි දෙනා රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නේ 91%ක්ම ඉන්නවා ෂෝට් සයිඩ් එකට. හරි. ඉතින් අන්න එකයි මේක දැන් ඔයගොල්ලෝ මේක හරි බලලා දැන් සෙන්ටිමන්ට් එක බලලා හරි රිටේල් ට්‍රේඩර්ස් වැඩිපුර ඉන්නේ ෂෝට් එනම මම ලොන් පොසිෂන් එකට යනවා කියලා ට්‍රේඩ් එකක් දාන්නේ නැහැ. ඒකෙමුත් වර්ධිනවා. මොකද මේක අපි පාවිච්චි කරන්න අපිට දල අදහසක් ගන්න විතරයි. අපි COT report එක දැන් ඔයගොල්ලෝ මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නා ඔයගලන්ට COT report එක ගැන සම්බන්ධයෙන්. ඒතකොට COT report එකෙත් වැඩිපුර non commercialsලා අපි වැඩිපුර whalesලා ඉන්නේ long side එකකට අපි කෙලින්ම long side එකකට යන්නේ නැහනේ. මොකද එතන පෙන්වන්නේ පොසිෂන් ප්‍රමාණය. සමහරට දැන් මම මේකට අදාළ නෙවෙයි මම කියන්නේ COT එකේත් සම්බන්ධව. දැන් අපි හිතමු ෂෝට් පොසිෂන් 1000ක් තියෙනවා, ලොන්ග් පොසිෂන් 2000ක් තියෙනවා. එහෙම කියලා අපි වේල්ස්ලා COT report එක මම කියන්නේ. හරි පොසිෂන් ප්‍රමාණය පෙන්වනකොට පොසිෂන් වොලියුම් එක ගත්තම සමහරට අර ලොන්ග් 200ක් තිබ්බට වේල්ස්ලාගේ ලොන්ග් පොසිෂන් 200ක් තිබ්බට ෂෝට් පොසිෂන් තියෙන්නේ නෑ සමහර ලොන්ග් පොසිෂන් 2000ක් තිබ්බට ෂෝට් පොසිෂන් 1000යි නම් තියෙන්නේ. ඒක වෙනකොට වොලියුම් එක ලොන්ග් පොසිෂන් 2000ට වඩා වැඩි වෙන්න පුළුවන්. හරි. ඒකයි COT report මේ සෙන්ටිමන්ට් මොන දේ ගත්තත් අපිට වොලියුම් එක හරි වැදගත්. ඉතින් මේවල කියන්නේ පොසිෂන් තියෙන ප්‍රමාණය. ඒකින්ද ඒකයි මම කෙලින්ම ඒවට ට්‍රේඩ් වලට කෙලින්ම ඒවා ඩිසිෂන් විදිහට පාවිච්චි කරන්න එපා කියලා මම කිව්වේ. ඒ වීඩියෝ එකෙත් කියන්නේ මම මේකෙත් කියන්නේ මේවා අපිට වොලියුම් එක අපි දන්නේ නැහැ නේ මේවල වොලියුම් එක කොච්චරක් තියෙනවද කියන එක සම්බන්ධ. දැන් මෙතනම අපි අදාළ අදහසක් ගන්නවා රිටේල් ට්‍රේඩර්ස්ලා වැඩිපුර ඉන්නේ මේ පැත්තේ. කියලා ඒක අරගෙන අපේ ට්‍රේඩින් ඩිසිෂන් වලට මොකක් හරි අයිඩියා එකක් ගන්න තමයි මේවා පාවිච්චි කරන්න. හරි. දැන් මේ අද මම කියලා දෙන්න IFX book එකේ ඒවා තියෙන ටික තව තියෙනවා IG client වගේ තියෙනවා අපිට තව බලන්න තියෙන sentiment ඒවා ඉතින් ඔයගොල්ලන්ගේ අනිවාර්යෙන් අනික මම කියන්න ඕන ඔයගොල්ලන්ගේ Twitter account එකක් open කරගන්න. හරි Twitter account එකක් හදාගෙන ඔයා forex trade එකේ ඉන්න අනිවාර්යෙන් ඔයාලට Twitter එකක් තියෙන එක ඔයාට ඉතාමත් වැදගත් fundamental පැත්තෙන්. ඒ Twitter එකේ අර වල්පල් නැතුව අවශ්‍ය ටික විතරක් ඔයගලට වෙනම ඒවට අවශ්‍ය ඔයගේ පෞද්ගලික හරි මොකක් හරි විනෝදය ආශාදය හරි ඒවට වෙනම Twitter account එකක් තියාගෙන වෙන නම්බර එකකින් හරි වෙන Twitter account එක වෙනම forex වලටම හදාගන්න. forex වලින් ඊට පස්සේ forex වලට ඊට පස්සේ ඒගොල්ලන්ට follow කරන්න Joe Biden ඊට පස්සේ ෆෙඩ් එක ඊට පස්සේ ඔය තියෙන වැදගත් නිවුස් සයිට්ස් එතකොට ටග් ගාලා මොකක් හරි දැන් ඉස්සර මට මතකයි 2019 කවුද ඇමරිකාවේ ජෝ බයිඩන් කලින් හිටියේ ඩොනල්ඩ් ට්‍රම්ප් ඉන්නකොට එයා හැම වෙලාවෙම ට්වීට් දාලා මාකට් එයා කොහොමද බිස්නස්මන් කෙනෙක් එයා ඉතින් බලන්න හැම වෙලාවෙම මාකට් එක මැනිපියුලේට් කරන්න එයා හිටපු ගමන් කියනවා හරි මම මෙන්න මෙහෙම ටැක්ස් එකක් ගහනවා හිටපු කියනවා නෑ මම ටැක්ස් එක ගහන්න තා පස්සේ කියලා ඉතින් එයා හැම වෙලාවෙම ට්වීට් දානවා. ඒකට එයා අනුව අපිට ටග් ගාලා නිවුස් එක ආවම මාකට් එක වොලටයිල් වෙන්නේ කොයි පැත්තටද කියන එක දැනගන්න පුළුවන්. ඒකින්ද Twitter account එකක් ඔයගලන් Twitter වලින් මේ Twitter account එකක් හදාගන්න එක ඉතාමත් වැදගත් forex trader කෙනෙක්ට. මොකද ටග් ගාලා අපි site එකට ගිහලා news එකක් බලනට වඩා අර news වලින් ටග් ගාලා අපිට notification එකකින් හින්දා අපිට trade position එකක ඉන්නවා නම් අයින් වෙන්න පුළුවන්. trade නැත්නම් අලුත් trade එකකට enter වෙන්න පුළුවන් ඒ news දැක්කම. ඉතින් ඒකින්ද ඒ වගේ එකක් හදාගන්න. ඉතින් මම මේ අමතර දෙයක් කිව්වේ ඔයගලන්ට මම ඉස්සරහට මොනවද ඇක්ටිව් කරන්න ඕනේ Twitter account ඒවා සම්බන්ධයෙන් ෆලෝ කරන්න ඕනේ මොන කවුරුද කියන එක සම්බන්ධයෙන් ඊට පස්සේ මේ ඒවට වෙනම මම වීඩියෝ එකක් ඉස්සරහට කරන්න. හරි. එතකොට අපි බැලුවේ අද sentiment එක ගැන. එතකොට sentiment එකේ දැන් මේ ඕක තමයි අපි retail trader sentiment එක බලනවා කියලා කරන්නේ. ඉතින් මේ myFX book එක අපි තව උනම් තව එක උදාහරණයක් බලමු. ADU NCD බලමු මේ. ඕගොල්ලෝ පේනවා ADNCD ගත්තම 189ක් ඉන්නවා ෂෝට් සයිඩ් එකේ. 111ක් ඉන්නවා ලොන්ග් සයිඩ් එකේ. ඒ කියන්නේ සෙල් සයිඩ් එකට රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නවා 189ක්, බයි සයිඩ් එකට ඉන්නවා 111ක්. එතකොට රිටේල් ට්‍රේඩර්ස්ලා හැම වෙලාවම ෆේල්. හරි ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ ෆේල් වෙන්නේ වැඩි දෙනා ෆේල් වෙන්නේ. ඒගොල්ලෝ හැම වෙලාවම මාකට් එකේ ඉන්නේ වැරදි පැත්තේ. හරි. එතකොට 189ක් මේගොල්ලෝ ෆේල් කියන්නේ මේ ෂෝට් කියන්නේ අපි ගිහිල්ලා බලමු මේගොල්ලෝ කියන්නේ මාකට් එක AUD නිව්සීලන්ඩ් මාකට් එක සෙල් වෙනවා. ඒ කියන්නේ ඕස්ට්‍රේලියන් ඩොලර් එක ඩවුන් නිව්සීලන්ඩ් ඩොලර් එක අප් කියන එකනේ මේක කියන්නේ. ඉතින් අපි බලමු AUD NCD එක. ඒගොල්ලෝ සෙල් වුණාට ඔයගලන්ට පේනවා මාකට් එක අප්.
හරි මාකට් එක අප් AUDNCD ඩවුන් කියලා ඒගොල්ලෝ ෂෝට් පොසිෂන් වල හිටියට උග දෙනෙක් මාකට් එක අප් එක තමයි තියෙන්නේ. ඉතින් ඒකයි මම කිව්වේ හැම වෙලාවෙම මේ රිටේල් ට්‍රේඩර්ස්ලා ෆේල් වෙන්න හේතුව මේගොල්ලෝ හැම වෙලාවෙම වැරදි පැත්තේ ඉන්නේ. ඉතින් අපි ඒක තමයි මේක පාවිච්චි කරන්නේ අපේ ට්‍රේඩින් ඩිසිෂන් වලට ඒක උදව්වක් විදිහට. ඉතින් මේගොල්ලෝ හැම වෙලාවෙම වර්ධිනවා. ඒකින්ද මේගොල්ලෝ ඉන්නේ හැම වෙලාවෙම වැරදි පැත්තේ. එතකොට ඒගොල්ලෝ ඉන්න පැත්ත බලලා අනිත් පැත්තට ට්‍රේඩ් කරන එක නෙමෙයි අනිත් අපිට අයිඩියා ගන්න පුළුවන් මාකට් එක සාමාන්‍යයෙන් කොයි පැත්තට වගේ යද්දී මොකද ස්මාර්ට් මනි concept එකත් අපි කරනවා අපි දන්නවනේ liquidity hunt වල හැම වෙලාවෙම වේල්ස්ලා බලන්න රිටේල් ට්‍රේඩර්ස්ලා මාකට් එකෙන් අයින් කරන්න. හරි එතකොට ඒගොල්ලෝ ඉන්න වැඩි පොසිෂන් පැත්තට ඒගොල්ලෝ මාකට් එක මූව් කරලා ඒගොල්ලෝ මැනිපියුලේට් කරලා ඒගොල්ලෝ මාකට් එකෙන් අයින් කරනවා. ඉතින් ඒක තමයි මෙතෙන්දි පාවිච්චි කරන්නේ. හරි එතකොට තව සයිට්ස් තියෙනවා හොඳ සයිට්ස් තියෙනවා. ඉතින් ඒවා ඉස්සරහට කතා කරමු. එතකොට අද මම කතා කරන්නේ myfxbook.com කියන සයිට් එකේ එන රිටේල් සෙන්ටිමන්ට් එක. තව සෙන්ටිමන්ට් බලන්න ඕන තරම් තියෙනවා. තව paid version උත් තියෙනවා. හරි මීට වඩා paid version උත් තියෙනවා. ඒවා නම් ඔයගලන්ට අවශ්‍යම ට්‍රේඩර් කෙනෙක්ට කියන අලුතෙන් පටන් ගන්න කෙනෙක්ට ඇත්තටම ගෙවලා ඒවා ගන්න එක තේරුමක් නැහැ. ඉතින් ඔයගලන්ට මේවා ෆ්‍රී ගන්න පුළුවන් මේ myfx.com එකේ රිටේල් සෙන්ටිමන්ට් එක බලන්න පුළුවන්. හරි මං හිතනවා ඔයගලන්ට තේරෙන්නේ අද ෂෝට් වීඩියෝ එකක් රිටේල් සෙන්ටිමන්ට් ගැන මම කතා කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්නකොට පොඩ්ඩක් ඒ ගැන පොඩ්ඩක් බලලා අයිඩියා එකක් ගන්න රිටේල් ට්‍රේඩර්ස්ලා ඉන්නේ කොයි පැත්තේද කියන එක සම්බන්ධයෙන් දැනගෙන ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් ඩිසිෂන්ස් ගන්න. හරි එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. මං හිතනවා මේක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, subscribe කරන්න මගේ channel එක. ඔක එක ලොකු හයියක් ඉස්සරහට වීඩියෝ ගේන්න මොටිවේෂන් එකක් ඇත්තටම. තව දේවල් කියලා දෙන්න මොටිවේෂන් එකක්. දැන් වීඩියෝ එකක් බලන්න නැති වුණාම ඇත්තටම වීඩියෝ එකක් කරන්න හිතෙන්නේ නැහැ. වීඩියෝ බලනකොට ලයික් කරනකොට subscribe කරනකොට ඇත්තටම අලුත් දේවල් කියලා දෙන්න හිතෙනවා. හරි. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. මේ වගේ වීඩියෝ ඉස්සරහට හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්.